සර් ඇහුවේ? උඹ මෙතනින් යනවද නැත්තම් මගෙන් මොනවා හරි කනවද? මං මොන හරි දුන්නොත් බොනවා සර්. දෙනවද ඔට බොණ්ඩ? වහ. ඇයි යකෝ මං මගේ අහිංසක ජනතාවට සේවය කරන්නට බැරි වෙච්ච එකට දුක් වෙනවා. මූ මට බොණ්ඩ කතා කරනවා. හැබෑටම සර් දිනුවා නම් ජනතාවට මොකද්ද කරන්න බලාපොරොත්තු වුණු සේවය? මං මගේ අහිංසක ජනතාවට, දුක් විඳින ජනතාවට ෂෙඩ් එකකුයි වයින් ස්ටෝර් එකකුයි දාලා දෙන්න හිටියේ. ඒක මතක් වෙනකොට මගේ පපුව පැලෙන්න එනවා. ලියන මහත්තයා මෙහි එනවා. එන්න එන්න.